හැමදාම ලස්සනට තරුණව ඉන්න කැමති ඔයාලට හොඳම ඇන්ටි ඒජින් සුපර් ෆුඩ්ස් ගැන කරන වීඩියෝ සීරීස් එකේ පාර්ට් 2 එක තමයි අද මං ඔයාලට අරන් ආවේ. කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් Life with Prashi page එකට හරි YouTube channel එකට හරි ගිහින් අනිවාර්යෙන් ඒකත් බලන්න. අංක එක පැපොල්. පැපොල් කියන්නේ සමේ තරුණ බව රැකගන්න වගේම සමට ගෝල්ඩන් ග්ලෝ එකක් ගන්න පුළුවන් හොඳම රහසක්. මෙහි අඩංගු පැපයින් කියන එන්සයිමය ස්වභාවිකවම සමේ මැරුණු සෛල ඉවත් කරලා එහෙමත් නැත්නම් එක්ස්ෆෝලියේෂන් කරලා අලුත් සමක් මතු කරන්න උදව් වෙනවා. ඒ වගේම පැපොල් වල විටමින් A, C, K සහ B බහුලව පවතිනවා. ඒ මගින් සමේ ඇති රින්කල්ස් එහෙමත් නැත්නම් සම රැලි වැටීම අඩු කරනවා. ඒ වගේම ඔයාගේ සමේ අඳුරු ගතියක් තියෙනවා නම් පැපොල් නිතර ආහාරයට ගැනීමෙන් ඒ පිග්මන්ටේෂන් නැති කරලා පැහැපත් පෙනුමක් ලබා ගන්න පුළුවන්. අංක 2 දෙලුම්. දෙලුම් වල තියෙන පියුනිකැලජින්ස් කියන ප්‍රබල ප්‍රතිඔක්සිකාරකය අපේ සිරුරේ තියෙන කොලජන් විනාශ වීම වළක්වනවා. වයසට යද්දී අපේ සම එල්ලා වැටෙන්නේ කොලජන් අඩු වෙන නිසා. දෙලුම් වලට පුළුවන් ඒ කොලජන් ආරක්ෂා කරලා සමේ තද බව පවත්වා ගන්න. මීට අමතරව දෙලුම් වල බහුලව ඇති වයිටමින් C සහ K මගින් සමේ සෛල අලුත් වැඩියා කරන අතර රුධිර ගමනාගමනය ක්‍රමවත් කරනවා. මෙහි ඇති පොටැසියම් මගින් සම ඇතුළතින් පිරිසිදු කර හයිඩ්‍රේෂන් ලබා දෙන නිසා ඔබේ මුහුණට නිරෝගී රෝස පැහැති දීප්තියක් ඉතා ඉක්මනින් ලබා ගන්න පුළුවන්. අංක 3 එග් ෆෘට්. ඒ කියන්නේ ලාවුළු. ගොඩක් අය මේකේ අගය දන්නේ නැහැ. ලාවුළු වල තියෙන අධික බෙටා කැරටින් සහ විටමින් C නිසා මේ සැබෑ කොලජන් බූස්ටර් එකක්. ලාවුළු වලින් සිරුරේ කොලජන් නිෂ්පාදනය ඩබල් කරනවා වගේම සමේ පටක අලුත් වැඩියා කරලා එලාස්ටිසිටි එක උපරිම කරන නිසා සම එල්ලා වැටීම පාලනය වෙනවා. ලාවුළු කියන්නේ සම ඇතුළතින්ම පෝෂණය කරන සුපර් ෆුඩ් එකක්. මෙහි ඇති නයසින් සහ ප්‍රබල ප්‍රතිඔක්සිකාරක සමේ අඳුරු බව නැති කරලා නැචරල් ග්ලෝ එකක් ලබා දෙනවා. අංක 4 ස්ට්‍රෝබෙරි, බ්ලූබෙරි සහ මල්බෙරි වගේ බෙරි වර්ග. මේ වගේ තියෙන ඇන්තොසයනින්ස් කියන ප්‍රබල ප්‍රතිඔක්සිකාරකය සෛල වයසට යෑමේ වේගය පාලනය කරනවා. ඒ වගේම බෙරි වර්ගවල අඩංගු අධික විටමින් C මගින් සමේ පැහැය වැඩි කරන අතර කොලජන් විනාශ වීම වළක්වා සමේ තරුණ බව රැක දෙනවා. බෙරි වර්ගවල ඇති එලාජික් ඇසිඩ් මගින් හිරු එළිය නිසා සමේ ඇතිවන රැලි වැටීම සහ පිග්මන්ටේෂන් පාලනය කර ඊවන් ස්කින් ටෝන් එකක් පවත්වා ගන්න උදව් වෙනවා. ඒ වගේම බෙරි වර්ගවල ඇති විටමින් K සහ මැංගනීස් රුධිර ගමනාගමනය ක්‍රමවත් කර අපේ සමට නිරෝගී පෙනුමක් ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි, බෙරි වර්ගවල ඇති පෝෂ්‍ය පදාර්ථ මොළයේ සෛල අලුත් වැඩියා කර මතක ශක්තිය වර්ධනය කරන්නත් උදව් වෙනවා. තවත් හොඳම ඇන්ටි ඒජින් ෆුඩ් වර්ග කිහිපයක් මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. අනිවාර්යෙන් මාව ෆලෝ කරලා YouTube channel එකත් subscribe කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා ඔයාලගේ අදහසුත් කමෙන්ට් කරගෙන යන්න. ඔයාලගේ පවුලේ අයට යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න.